හෙලෝ ගයිස්, ඉතින් ප්ලේ කරන්නේ ඉතින් ෆ්‍රී ෆයර් එකෙන් ගැන්ග්ස්ටර් ගේමින් බොටයි මයි ගහන්න යන්නේ ඔන්න. ඉතින් මේ මුට ලොල් දාන්න බං, ලොල් බොටා ගොම් බොටා ඊයා බං, ඊයා බොටා බං ආයේ බොටා. ඉස්සෙල්ලා අර වැරදිලා මේ උගේ අතෙන් එකපාරටම හෙඩක් වැදුනා. ඔන්න ඉතින් ආයේ ගෑමන්න ගහන්න යන්නේ. ඒ මට මාර අමාරුයි බං කන්ට්‍රෝලර්ස්. දැන් ආයි අපිත් නැවිලා ඈ වෝල් ගහන්න මේ. අපිට ගන්න ඕන මෙන්න මේක. අම්මට සේ ගියානේ හෙල්ත් එක. වෝල් දැම ඌ හිතන්නේ දැන් හෙඩ්ෂොට් උට ගහන්න පුළුවන් කියලා ෂොට් එක මෙයාට ගහන්න බෑ බොටෝ. තේරුම් ගනින්. ඔන්න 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 යාළුවෝ ඔන්න. අයියෝ වැදුණා නේ. ආ හරි හරි අම්බෝ මං බය වුණා. අයියෝ මං බය වුණා දැන් මට ගහයි නේද? ගහයි මට. මං කියන්නේ නෑ ඉතින්. අපි ඈත එද්දි මෙන්න මේක ගන්නවා. ඉතින් ෆෝන් එක වයිබ්‍රේට් වෙනවා ඇති ගණන් ගන්න එපා. ඌ ඇයි බං දැන්? ආ අඩෝ. ලැග් වුණා බං. ඒ ඕයි. තනි බොටා බං මූ. ඒ මූ හරියන්නේ නෑ බං මේ සක්. බලහන් දාන් ඉන්න කිට පට්ට කැත කිටක්. දැන් අපි මං එන්නේ නැතුව ඉන්නවා හරි. අනේ ගොම් බොටා. මේ ලෝල් දාන්නේ ගොම් බොටාට. මං දැන් යන්න යාළුවනේ ආයේ කීයටවත් යන්නේ හරි. වරෙන් බොටා වරෙන් එනවනම්. එනවනම් වරෙන් බොටා ගොම් බොටා. කෂ්ට වලින් උප්පරදිනවා මේ. මෙහෙම දාන්න නෙමෙයි, මෙහෙම දාන්න නෙමෙයි. මේ ආයේ මේ මෝඩ දා ගහන්නේ. ආයේ මේ, ආයේ මේ. බලහන් ආයේ මේ, ආයේ මේ චිකන් තියෙනවා. ආයේ චිකන් කුකුලෙන්ම තමයි ඈ. එන්නේ නැත්තම් මේ උඩ බොලයා, අඩු බොලයා එනවා. අඩු බොලයාට දුන්නා ෂොටක්. ඕන මං දැන් දාන්නේ කොහොමද දන්නවද? මෙන්න එහෙම මෝඩ් එකක් දානවා. වැදුන්නේ නෑ බං දුර වැඩි. ඒ හෙල්ත් එක ගියා බං. ඒ පාර හිට්මෑන් කිටද දාන් ඇවිල්ලා තියෙන්නේ. ඩ්‍රැග් වුණා ඔලුවට වැදුන්නේ නෑ. ඔව් වැදුනා බං. වැදුනා 148ක්. ඔය යාළුවෙක් 148ක් ගියා නේ බං. අඩු වෙයි බං එහෙම කරන්නේ. ඒක නෑ බලු වැඩ. ඒ මේ මොකද්ද මේ වෙන්නේ? හුරතල් වෙන්න එනවනේ මාත් එක්ක. මේක ඩබල් දාලා හිර කරනවා යාළුවේ. මට පුරුදු නෑ ගයිස්. අයියෝ මේ ගන් එකක් නෑ බං. මොන මගුලක්වත් නෑ මං දන්නේ නෑ බං අඩු බොලයා. කෙලින් ඉඳන් ගෝතික. ඔන්න මං දැන් කියන්නම් මෙන්න මූ හතරක් මොකද කියනවා. ඉතින් යාළුවෝ සවුන්ඩ් ටිකක් අඩු කරමු. ඉතින් යාළුවේ මම මෙන්න මේ ටක් ගාලා මේ මොකද ක්වික් වෙපන් ස්විච් බටන් එකෙන් තමයි මම මෙහෙම ඩෙසර්ට් ඊගල් එක ගන්නෙ. ආයි වෝල් එක ගන්නෙ. මෙහෙම කරලා මෙහෙම ගහනවා. එතකොට දැන් මට ඉතින් අර කොටුවමයි එන්නේ. ඒක ප්‍රශ්නේ. ඒ නිසා චුට්ටක් ප්‍රශ්නයක් තියෙනවා මට ගහන්න බෑ. දෙකම වෙලා.. ගොන් හරකා. ඌ හිතන් ඉන්නේ ඌ නෝමල් අර ඇඟට ගහද්දි එහෙම ගහනවා. මේ මූ UMP ද මොනවද මේ ගහන්නේ, අනේ මන් දන්නේ. ඒ ගෝතයෝ ඔන්න දැක්කනේ බං යාළුවනේ. ඔන්න ඕක තමයි අඩු බොලයක්. ඊ අම්මට හුඩු හෙල්ත් එක ගියා බං. ආගමික ජෙනරේටර් එනකන් පුතේ. ජෙනරේටර් යන් ටක් ගාලා මේ බෝටාට දෙන්න බෑ. ඊ තාම කවුරුත් අන්න අර ගෝතයා යනවා ෂුවර් එකට කිට් එක මාරු කරන්න. අපි කරමු. මම ගෝතයාට දෙන්නම් මං ඕන බලන්න. කොහෙද ඕකා ඉන්නේ? අර ඉන්න, ඉන්න. අර ඉන්න ගොන් අලියා. අර ඉන්නේ යාළුවනේ ගොන් අලියා. ඔයගොල්ලන් අලි දැකලා නැත්තම් අලි වනාන්තරයට යන්න එපා. මෙන්න මෙතන එකෙක් ඉන්න අම්බෝ යකෝ. මේ මූ මට අමතක වුණා බං මගේ ජීවන ප්‍රකාශය චුට්ටක් ඉඳහන්. යාළුවා අපිට වුඩ් පැකර් එක තියෙනවා නේද? ලී පැකර් එක තියෙනවා යාළුවනේ අපිට. යාළුවනේ ඇයි මෙහෙම අපි මේ UMP අරන් දඟලන්නේ? අපිට ආයෙ තියෙනවා මොනවද අපිට තියෙන්නේ මේවා. මේ ඉතින් අපිට ඉතින් ගන්න පුළුවන් මම මේ. ඔය දැන් මෙතනට එනවා මේ කස්ටම් වල එහෙම දිනන්න. කස්ටම් ගහන්න එහෙම පුරුදු වෙන්න අන්න මේක පොල්ලක් උනේ බොටා. අඩෝ හෙල්ත් එක නෑ බං. කෝ බං මූ? යම්බි අඩෝ. ඔය හූනෝ හෙල්ත් එක නෑ බං. සිරාවටම අඩෝ. අපි සැලෙන්නේ නෑ බං. ඉඳහන් මට මේ හරියට ඩ්‍රැග් වුන්නේ නෑ බං ඔලුවට. නැත් ඊ මෙච්චරයිද මං මගේ ජෙනරේටර්. ඒ මට මෙඩි ගන්න දෙන්නේ නැද්ද මෙඩි? I want අම්මා. මේ තියෙන්නේ පුතේ ගැම්මට දීපන්කො චුට්ටක්. අඩෝ මෙඩි නෑ නේ බං. Oh shit fuck man. අන්න අන්න අඩු අඩු බොල. ඒ මොකද්ද මේ? වුඩ් පැකර් එක ගත්තේ ඒකට. ඒ මේ මූත් එක්ක බෑ බං. රෙද්ද අඩු බොලයක්. දැන් ඔන්න මොකද්ද මං හිතුවේ අයින් වුණේ කියලා බං මූ. අපි දැන් CD එක අරගෙන CD එකක් මෙන්න මෙහෙම CD එකක් යවන්න ඕන. මුවත් ටික ටික ඔළුව ඩ්‍රැග් කරනවා බං. මට කොළු වෙනවා බං තාම. සෝරි සෝරි කොළු වෙනවා නෙමෙයි. කො අපි මේ බොටු කොල්ලන්ට කලින් යමු හොඳේ ෆ්‍රී ෆයර් වලට. අනේ මූ UMP මිරිකනවා බං රෙද්ද. නවත්තහන් අඩු. අනේ මේ මූත් එක්ක බෑ බං. මම ඉඳ යාළුවා හරිද? මං චාර්ජරේට ගහන් ඉන්නේ දැන් මට එන්න අමාරුයි ඈ. යස් බෑ වැඩි නැති. ඔන්න ඔහොම ඔන්න ඔහොම. නේද? එක පාටම ගහපන් අයියෝ ගෝටු. උඹේ මේ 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 මොනවද දාන්නේ බං? බොට්ටුන්ට මං ඉන්නවම එනකම් බං. ඔන්න ඔහොම අන්න උන්නා වෝල් ගැහුවනේ. ඒ අම්මෝ අඩු බොලයක්. කරන් පිටින් බොන්නේ. ඒ වින්ද මං දැන් මාත් පෙට්ටිය ගන්න නැත්තම් මරනවා මේ ඔක්කොම. උයි පයින් අඩෝ මේ ඔක්කොම කන්ට්‍රෝල් ළඟට කරගන්න ඕනේ බං ඔය. ඔය ලබ්බක් වෙනවා මං දන්නේ නෑ යාළුවනේ. ඔය දැක්කනේ ඊ ටක් ගාලා ෂොටි ගනේ. ඉතින් මේ බය වෙලා බං, ඔය දැන්ටත් බය වෙලා එහෙම කියා ගෑස් එකෙන් බය වෙන්න එපා බං. බලන් බං අර මම දිනුන්නේ බං. ඌ දන්නවා ඒතර ටික කොහොමත් ගහනයි කියලා බං. උඹලා හිතන්න බං මං අර ලොක්කම කියන ඌ දන්නවා කොහොමත් ගහනයි කියලා ඒතර ටික. ඉතින් අපි දැන් CS එක ගහලා ඉතින් ගැම්මට මේ වීඩියෝ එක නවත්තලා මම අප්ලෝඩ් කරන්න යනවා. ඉතින් ඔය ගෑන්ග්ස්ටර් බොටා ඉන්නවා බං. අනේ ඔය ස්පෙෂල් එපා එයාට එපා මට බං. ගෑන්ග්ස්ටර් බොටා වෙන්න බං. බය වෙලා මේ මහා ගෝරේ බං ඌ තනියෙන් ගහනවා මං යනවා බං යන්න. ඌ මහා ලොකු රිග් දාගෙන ඉන්නවා අන්තිමේදී නෑ බය වෙලාද කොහෙද. දැන් මං කියනවනේ බං ඊයේ උඹ පැරදුනා කියලා. මොකද ඌ මට කියනවා ඒ නිසා ඌ දැන් බය වෙලා ගිහිල්ලා වෙන මැච් එකට. ඉතින් යාළුවනේ මං වීඩියෝ දාන්න නැත්තේ ඉතින් මට සමා වෙන්න. ඉතින් මට මේ දවස් ටික ඉතින් ඩේටා හින්දා ඉතින් අර ඒ ලයන් කින්ග්ටත් ගම් වතුර ගලලා යාළු ඉන්නේ. ඒකයි ප්‍රශ්නේ ඉතින්. ඒ මෙන්න අනෑ. ඉතින් යාළුවනේ මං අලුත් කිටක් ගත්තා පේනවනේ ආයේ. ඉතින් මං මීට කලින් අන්තිම වීඩියෝ එකට දැම්මේ තම්නේල් එක විදියට ක්‍රිමිනල්ලා ඉන්න තම්නේල් එකක්. ඒක විතරයි මං ඊට පස්සේ දැම්මේ. අම්මට කුඩු නංගි. ඒ ඒ USP එකක් තියෙන්න බං ඒකේ ළඟ පරාදේ. දැන් මට ගහපු දේ බං. අම්මා මනුස්සයා ගැහුවා. ගැහුවනේ බං උඩ බැලුවා. ඊ පුතේ අඬේ පුතේ අයියෝ මැරෙන්න එපා මගේ මැනිකේ. මැරෙන්න එපා. ආ නෑ. මෙඩියක් ගහගමු පුතා. මෙඩියක් ගහගමු කොම්ලෝ. අම්මා අඩෝ මේ සිංහල එකේ බං අම්මලා කියලා නමට දාගෙන ඉන්නේ. වාසියක් බං. අර කවුද බං අර මන්නෙන් කොටන්නේ? උන් කොටහම් පිහින් ඌ මන්නෙන් කොටනවා නම්. එය ආ. Double kill. වාසියක් බං අම්මලා. අම්මට හුදු. ඒ මෙන්න ගිල්ඩ් එකේ මේ වාසි බං වාසි. වාසි යන්නේ දන්න ඔය. ඉතින් ඔයගොල්ලන්ට ID review ඕන නම් ඉතින් පහලින් කමෙන්ට් එකක් දාන් යන්න. ඉතින් ID review ඕන නම් ඕන කමෙන්ට් එකක් ඉතින් ID එක දාන් යන්න. ඉතින් මං දාන්නම්. ID review එකක් දෙන්නම් ඉතින් දැන් මට. Need equipment. උඹලා ටයිප් කරලා දියන් ඈ. නෑ බොරු උඹලා දාපන්. Need equipment. ඉතින් කාට ග්ලූ වෝල් දෙන්නයි හතු දෙන්නයි මට ඇති අමාරුවක් නෑ ඇත්තටම කිව්වොත්. ඒ නිසා උඹලම ගනින් මං ළඟ බින්දුවයි. ඉතින් යාළුවනේ පොඩ්ඩක් ලැග් කරනවා. ඉතින් මේ චාර්ජරේට ගහන් ගහන්නේ නෑ ගැම්මට. 21 ඉස්සෙල්ලා ගහලා ගහලා CS දැන් ටයිම් අර කාලකණ්ණි ඉවෙන්ට් එක ආපු නිසා බලන් කොහොමද යාළුවනේ. මං ප්ලැටිනම් පහේ හිටියේ හෙරොයික් ගහන්න තව එක තරුවයි තිබ්බේ බලහන්කෝ අරු ඇවිල්ලා අර ඉවෙන්ට් එක පහු ටක් මොකද මං ඒ වුනේ මට ගහන්න හම්බෙන්නෙම නෑ බං මනුස්ස සත්තු ඉන්නවනේ මෙතන. මම මටත් ගහයි සතෙක් වගේ හැතිරෙන. අනේ පුතුමයි මට ගැහුණා. අනේ යාළුවේ නැගිට්ටවන්නකෝ කකුල් දෙක පණ නෑ. අනේ කකුල් දෙක පණ නෑ අයියෝ කකුල් දෙක පණ නෑ. අනේ මං ඒ ඇත්තටම ඇත්ත නෑ ඒ බං ඇත්ත ජීවිතේ බඩ ගානව නෑ නේ බං. අයියෝ අර ගෝතේ ආවනේ මං මළඟට පිස්සෙක් වගේ. මං නිදි කරගෙන අර ඉතින් ෆෝම් වුණා බය වෙලා. වෙඩි තිබ්බා. මං ආයි B2K වගේ දැන් තියෙන ඈ පුචුම් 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 ගාලා AWM එක. AWM එකෙන් බං ඇයි ඇයි ආ අර නෑ මේ ටැන් ටැන් ටැන්. ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලෝ ඒක එක එක පාවිච්චි කරන්න එපා. මං වගේ මෙන්න මෙහෙම ඉමෝට් දාන් යන්න එපා දෙකට. මං ඉතින් අර ගෑන්ග්ස්ටර් කියන බොටා පැරදුනහම පස්සේ ඉතින් මෙහෙම දාගෙන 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 යනවා. ඉතින් මැක්‍රෝස් දාන්න එපා එක එක. ඉතින් එන්න මෙහෙම. ඔය දැක්කනේ. ඔයගොල්ලෝ මහ පිට ඇඟිල්ලෙන් අර මූණ තියෙන ඔයගොල්ලන්ගේ ඉමෝට් තියෙන ස්ලොට් එක. අන්න ඒ ස්ලොට් එක මහ පිට ඇඟිල්ලෙන් අත තියාගෙන ඒ මං දැන් කනවා බං පස්සේ කියලා දෙන්න මම කිව්වා. ඒක තව එකක්. අඩෝ අඩෝ එපා. අනේ අයියේ. නෑ බං මේ ලබ්බ ගහන්න එපා එනෝයි. තරුවකුත් බහී බං යාළුවේ. සක්කිලියෝ. මූ කනවා බං මේ MP40 තියෙනවනේ ඒකේ. හම්බුනොත් වාසියක් ඈ දෙවෙනි රවුන්ඩ් එකේ. ගොඩක් වෙලාවට MP40 වී ගන්න පුළුවන්. ඉතින් වාසියක් විශේෂයෙන්ම ඉතින් මට වීඩියෝ දාන්න බැරි, මං පන්ති ගානකට ගිහින් තමයි ඉන්නේ. ඉතින් හැමතිස්සෙම මට මේ වීඩියෝස් දාන්න වෙන්නේ නෑ. ඉතින් මේ ඒ ප්‍රශ්න නිසා තමයි වාසියක් බං. ඊයා ගෝතයා ගහනවා නේ. ඉතින් ඒ ප්‍රශ්න නිසා තමයි දැන් මට හෙටත් ගණිතය පන්ති තියෙනවා. ඉතින් Double kill. මෝඩයක් හෙටත් ගණිතය පන්ති එහෙම කේස් එකකුත් තියෙනවා. ඉතින් විද්‍යාවක් තියෙනවා. පුළුවන් වුණොත් හොඳ කාලෙකින් වීඩියෝ ගෙනාවු නැති නිසා ඉතින් ගේන්නම් හෙට වීඩියෝ එකක්. හෙටත් දාන්නම්. හැබැයි ඉතින් ආ දැන් මං පස්සේ උඹලා මේ ඉතින් මං දැක්ක ගැන්ග්ස්ටර් ගේමින් වීඩියෝ එකක් දාලා තියෙනවා. මොනවාද අර මොකද්ද මට අර මතක නෑ GTA වගේ ගේම් එක. ඔයත් මේ ළඟ දැන් මේ වීඩියෝ එක ඉතින් අපි ඉතින් හොඳ ළමයි හැමතිස්සෙම ෆෝන් වල ඉන්නේ නෑනේ. අපි ඉතින් හොඳ ළමයි හැමතිස්සෙම ෆෝන් වල ඉන්නේ නෑනේ යාළුවේ. නෑ නෑ එහෙම නෑ අපිත් ඉන්නවා. අර ගැන්ග්ස්ටර් ගේමින් ෆෝන් එකට මොනවද මේ කියන්නේ ගුලි ගහලා ඉන්නේ. හෙඩ්ෆෝන්ස් දාගෙන බලන්න. ඉතින් අපේ ගෙදරට කට්ටිය කරලා ඉන්නේ ඉතින් කෑ ගහන අම්මට හුඩු. පිස්සු හුත්ති. ආ. අනේ නංගි කෙනෙක් අනේ නංගි. නංගි හරි ලස්සනයි. First blood. නංගිගේ ඔලුත් ඉවරයි ඒ වගේම. තව නංගි. වාසියක් බං. බලන්කො උන වැඩේ. එළියේ. අර ඉතින් කෑව යාළුවනේ වීඩියෝ එක. ඉතින් යාළුවනේ වහ ී ගහනවා නේ අනේ පුතේ අනේ අනේ උදව් කරපන්. අනේ යාළුවෝ අම්මා කනවා මාව. මේ පුතේ අයියෝ මේ අක්කට ගේනවා බං හුරතල් කරන්න මුන්ව. රෙද්ද පායනවා කියන්කෝ. Triple kill. ආ යාළුවේ නැගිටින්න ආ. මේ කාරලයක් වගේ කියනවා යාළුවේ. යාළුවනේ 2-2 ලෙස ඉතින් තරඟ ඉදිරියට ගෙන යනවා. වැරදි තොරතුරක්. Resources here. ඉතින් බලන්නකෝ ඉතින් මගේ ප්‍රශ්න ඇවිල්ලා යනවා ගෙදරට ආපු කට්ටිය ඉතින් සද්ද වැඩි බං වීඩියෝ එකක් කරන්න ගියොත් රෙද්ද අර බලන් බෑනේ බං කරන්නේ. මේ එකේ වීඩියෝස් ඇහෙනවා නම් කතා කරන්න දෙයක් නෑ බං. මං ගාව වීඩියෝස් කරන්නත් වෙලාවක් නෑ බං. අර උගේ ෂොටියේ පාට මොකද්ද බං? මං දැක්කේ අර ඕල්ඩ් ප්ලේයර්ස් ළඟ තියෙන වාසි ගන්න වගේ. ඒ වාසි ගන්න ඉන්නවා. අපි යාළුවතේ මෙන්න මෙතනින් අන්න කවුද ඉන්නේ? මට බෑ මෙහෙම විඳ ගන්න එනෙමියා ළඟ දුක හිර කරන්. මෙන්න මෙතන එනෙමියෙක් ඉන්නවා යාළුවේ. අම්මට හුඩු. කක්ක දානවද කොහෙද මල්ලි? ටක් ටුක් ටක් ටුක් ටක් ටුක් ගාලා ගහපන් බොටා. First blood. ඔන්න ඉතින් මම දැක්කා මේ මෙතන එනමනියෙක් ඉන්නවා යාළුවේ. ඒ එනමිනියට ගහමු. සූ එනමිනියට ගහමු වාසියක්. ඉතින් අපි තුනක් ගහන්න ඕනේ යාළුවේ. ඊ අර එක්කෙනාගේ අර මේ ප්‍රසාද් භාවයට වැදුනාන් පස්සේනේ 300ක් ගියේ. ඒ අඬ එනමියෙක් යාළුවේ. අර උඩ යාළුවෙක් එනමියේ. ගෝතයා දැන් පල්ලෙහාට එන්න බෑනේ. ඒක එයා ඒ ගෝබ බෝටා. අම්මට උඩු යාළුවේ මැක්ස්. ගැම්මක් තමයි ඉතින් බොයිස්. හතර ගාපම්මයි පුතේ. කඩුවක් තියෙනවා, ගණක් තියෙනවා, ගමක් තියෙනවා, රටක් තියෙනවා. ඔක්කොම තියාගෙන තමයි. සෙන් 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 ඒ මොකද්ද බං අම්මා යකඩයක් ගාගමු අතට. ආසියා කවුද යකෝ කෑ ගහන්නේ අපේ අයික්කේ. අම්මන්න එනමනියෙක් යාළුවේ තව එනමනියෙක් එනවා. අනේ යාළුවේ තව එනමනියෙක් එනවා. උඩත් ගාමු ඈ වාසියක් අල්ලමු වාසි රුහි වාසි.. වාසියක් අල්ලමු පුතේ. මට මොකද යකෝ දුවන්නේ මැඩි. ගොබසේන ගොන් හිපාටු මහත්තයා. First blood. මට දෙපාරක්ම කෙලියා. ගොබ අලියා. මට දෙපාරක්ම කෙලියා. මොකද බල්ලෝ වෙලා තියෙන්නේ දඟලන්නේ. Double kill. ආත්තර ගැව්වා ඒ ගැම්ම. ලොල් දාන්න බං මේ ලොල්ලි මෝට් එක පේනවද ලොල්ලි මෝට්? ගැම්මක් බං. තරු දෙකයි ගහන්න තියෙන්නේ. එහෙනම් කෝල් අපි කැපෙනවා. ඊළඟ වීඩියෝෙන් තරු දෙක ගහන ගිහින් එක තරුවක් ගහලා තියෙයි දැන්ටත්. ඊට පස්සේ තරුවගේ එක තරුවයි ගහන්න තියෙන්නේ ඉතින්. මං ප්ලැටිනම් කීයද බං? දෙක නේ බං. වාසියක් බං. තුන ගහමු තුන ගහ නෑ බොටා අර එන් වෙසා උඩින්ම. ඉතින් යාළුවනේ අපි ගිහින් එන්නම් ඉතින් ආයෙ ටොප් කරගන්න ඕන කොයි වෙලාවෙ හරි කිටක් ගන්න. එහෙනම් යාළුවේ අපි ගිහින් එන්නම්. අපි ගිහින් එන්නම් බයි බයි. එහෙනම් අපි කැපුණා බයි.